Students have a great day. PTE කරන students ලා විදිහට ඇත්තටම ඔයාලා දන්නවා සාමාන්‍ය ඉහළ ලකුණක් ලැබෙන සහ ටිකක් challengeable questions මොනවද කියලා හෙව්වොත් හැම වෙලෙම students ලා කියන දෙයක් තමයි මේ retail lecture කියන question type එක සහ summarize spoken test එහෙම නැත්නම් SST කියන question type එක. එහෙනම් අද දවසේ අපේ academic එකේ teacher කෙනෙක් ඔයාලට explain කරා විශේෂයෙන්ම කොහොමද මේ retail lecture සහ summarize spoken test කියන question දෙක කරනකොට මොනවද ඔයා use කරන special techniques ඒ සියලු දේ සම්බන්ධයෙන්. ඒ නිසා මේ වීඩියෝ එක අවසන් වෙනකන් බලන්න. Hello everyone. අපි PTE එකේ අප්ඩේට් එකක් ගැන දැන් කතා කරන්න යනවා. ඒ තමයි retail lecture සහ summarize spoken text සම්බන්ධව. දැන් මම මේක කලිනුත් ඔයගලන්ට explain කරලා තියෙනවා retail lecture එක සහ summarize spoken text එක අතර වෙනස මොකක්ද? මේක present කරන විදිහ. නේද? retail lecture එකක් අපි present කරන්නේ spoken කතා කරලා. ඒ වගේම summarize spoken text එකක් අපි present කරන්නේ කොහොමද? ලියලා. writing task එකක් තමයි එතන තියෙන්නේ. ඒතකොට මේ දෙකේ වෙනස මොකක්ද? ඔයාගේ presentation එක. හැබැයි ඔයාට මේ දෙකම ලැබෙන විදිහ එක වගේ. මොකද්ද වෙන්නේ? ඔයාට listening audio එකක් play වෙනවා. ඒ play වෙන audio එක ඔයා remember මතක තියාගන්න ඕනේ. එහෙම නැත්නම් note down කරගෙන ඒක ඔයා present කරනවා. summarize spoken text එකේදී වෙන්නේ කතා කරපු දේ සම්බන්ධව summary එකක් ඔයා කියනවා. retail lecture එකේදී වෙන්නේ කතා කරපු දේම ඔයා present කරනවා. දැන් අපි මෙච්චර කාලයක් කරගෙන ආපු දේ තමයි keywords පාවිච්චි කරපු එක. මොකද අපි කරන්නේ audio එක ඇහෙද්දී retail lecture එකේදී සහ summarize spoken text එකේදී keywords අපි ලියාගත්තා. keywords ලියාගෙන ඒ keywords අපි template එකක් පාවිච්චි කරලා present කළා. දැන් retail lecture එකක නම් verbal template එකක් පාවිච්චි කරන්නේ. ඒතර ඒක ලොකු complicate එකක් වෙන්න බෑ. මොකද ඔයාලට ලෑස්ති වෙන්න තියෙන තත්පර 7ක 8ක වගේ ප්‍රමාණයක් නිසා ඔයා මොකද්ද කරන්නේ? ටක් ගාලා ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන් template එකක් අරගෙන ඒක present කරන ඔයා ගත්ත keywords ටික. මෙන්න මෙතන අපිට පොඩි වෙනසක් කරන්න සිද්ධ වෙනවා. දැන් අපිට keywords ගනිද්දී අපි තනි වචනයක් noun එකක් verb එකක් වගේ අරගෙන තිනවනේ මේ වෙනකොට අපිට ඒක පොඩ්ඩක් develop කරන්න සිද්ධ වෙනවා. අපිට එක්ක adjective එකක් එක noun එකක් එහෙම නැත්නම් වචන 3-4ක පොඩි phrase එකක් අපිට ගන්න සිද්ධ වෙනවා retail lecture වලදී. එතකොට අපිට කොච්චර ප්‍රමාණයක phrases ගන්න වෙනවද? phrases 4ක් 5ක්. ඒ කියන්නේ අපි මේ වෙනකොට summarize spoken text එක කළේ අන්න ඒ විදිහටම අපිට පුළුවන් නම් phrases කීපයක් අරගන්න. මේ phrases කීපය ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් අලුතෙන් retail lecture එකට marks වැඩි කරගන්න. එතකොට summarize spoken text එකේදීත් ඒ විදිහටම තමයි වෙන්නේ. ඒක කොහොමත් මම ඔයාලට advice කරලා තිබ්බා. මේකේ ගන්න ඕනේ අනිවාර්යයෙන්ම chunk එකක්. chunk එකක් කියන්නේ sentence එකක් හෝ ඊට කොටසක් වචන දෙකකට වැඩි ප්‍රමාණයක්. ඒ අරගෙන ඔයාට පුළුවන් මේක type කරන්න. මතක තියාගන්න මෙතනදී අපි writing task එකකට යද්දී අපේ skill එකත් මෙතනදී පේන්න ඕනේ. ඒ කියන්නේ content එක අපිට හම්බ වෙන content එක කොච්චර අපි පාවිච්චි කළාද කියන එක. ඒක අපි පාවිච්චි කරන template එකත් එක්ක සංසන්දනය කරද්දී template එක වැඩි නම් content එකට වඩා ඔයාට summarize written text වලදී listening වලට හම්බ වෙන ලකුණු ප්‍රමාණය අඩු වෙනවා. writing වලටත් ලකුණු අඩු වෙන්න පුළුවන්. ඒක writing වලට ඇත්තටම ලකුණු අඩු වෙන්නේ ඔයා ඒක කරගෙන යද්දී ඔයාගේ අතින් වෙන spelling mistakes, grammar mistakes නිසා. හැබැයි listening වලට හම්බ වෙන ලකුණු ප්‍රමාණය අඩු වෙනවා. ඔයා අහන content එක present කරන ප්‍රමාණය අඩු නම්. يعني එයා දෙන දේ ඔයාට ඇහුනේ නැහැ හරියට. ඔයා ඒක absorb කරගෙන නැහැ. ඉතින් මෙන්න මේ කාරණා ටික අපිට retail lecture සහ summarize spoken text වලදී apply කරන්න පුළුවන් නම් ඔයාට exam එකේදී අලුතෙන් මේ අලුත් වෙන විදිහේදී අපිට පුළුවන් මේ update එක පාවිච්චි කරලා වැඩි ලකුණු ප්‍රමාණයක් listening වලට writing වලට සහ speaking වලට මෙන්න මේ කියන contents දෙකේදී ගන්න. ස්ටුඩන්ට්ස් මම හිතන්නේ එහෙනම් අද දවසේ අපේ ටීචර්ගේ වීඩියෝ එකෙන් ඔයාලට SST සහ retail lecture කියන question දෙක සම්බන්ධව ඉතාමත් ඉහළ දැනුවත්භාවයක් ලැබෙන්න ඇති කියලා. ඉතින් ඇත්තටම අද දවසේ මේ ඩිස්කස් කරේ Pearson member කෙනෙක් විදිහට අපේ academy එකේ වැඩ කරන ටීචර් කෙනෙක්. ඒ නිසා
ඔයාට ඇත්තටම මොකද්ද මේකෙන් ලොකු දෙයක් ගන්න පුළුවන් වුණාද? ඔයා නොදන්න දෙයක් ගොඩක් දේවල් දැනගත්තද කියන එක අනිවාර්යෙන් comment section එකේ දාන්න. මොකද ඔයාට පුළුවන් අපිව encourage කරන්න comment section එකේ comment message එකක් දාලා ඇත්තටම මේ වීඩියෝ එක වැදගත් වුණා නම් yes this video was important කියලා comment කරන්න. ඒ විතරක් නෙවෙයි තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon click කරන්න. අනිවාර්යයෙන්ම PTE කරන ඔයාගේ relation ට ඔයාගේ friend ට අපේ channel එක suggest කරන්න. Thank you.